හෙලෝ හෙලෝ කට්ටිය, ඔන්න තම්නේල් එකේ තිබ්බා වගේම මං ඔයාලට දැන් පෙන්වන්න යන්නේ TikTok එකේ වීඩියෝ එකකට ලයික් වීව්ස් වැඩි කරගන්න විදිය. මේකෙන් ලයික් වීව්ස් විතරක් නෙමෙයි ෆලෝවර්ස්ලත් වැඩි කරගන්න පුළුවන්. ඔන්න මුලින්ම මේ විදියට ඔයාගේ TikTok account එකට ගිහිල්ලා ෆොටෝ එකක් මේ විදියට මේ පබ්ලිෂ් කරගන්න ඕනි. මං මේකට හැෂ්ටැග් එකක්වත් පාවිච්චි කරන්නේ නෑ. ඔන්න ඔය විදියට ෆොටෝ එක තෝරලා පෝස්ට් කරන්න. ඊට පස්සේ ආයෙත් ප්‍රොෆයිල් එකට ගිහින් බලන්න. ඔන්න වීව්ස් මට බිංදුවයි දැන් තියෙන්නේ. ඔන්න මං ලයික් එකයි ෆේවරිට් එකයි දාගන්නවා. ඊට පස්සේ මං බලන්න තාම බිංදුවයි. හැබැයි මං රීෆ්‍රෙෂ් කරනවා. ඔන්න පළවෙනි පාර නෑ, දෙවෙනි පාර වෙද්දි 129. තුන්වෙනි පාර වෙද්දි ඒක 1082ක් විතරම වෙනවා. පේනව නේද? වෙන දාලා පෝස්ට් එක දාලා විනාඩියක්වත් ගියේ නෑ. මං දැන් ඔයාලට කියන්නම් කොහොමද මේ විදියට හදාගන්නේ කියලා. මුලින්ම ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ Chrome එකට. Chrome app එක ඕපන් කරලා c4.com කියලා සර්ච් කරගන්න ඕනි. ඔය තියෙන විදියටම හරියටම සර්ච් කරගන්න. ඊට පස්සේ ඔන්න ඔය කොටුව තියෙන්නේ. හරියටම ඔය කොටුව ඇතුලේ ඒ වෙලාවට පෙන්වෙන වචන යටින් ටයිප් කරගන්න ඕනි. නැත්තම් මේක කරන්න බෑ. ඊට පස්සේ ඔය ඇඩ් එක අනිවාර්යයෙන්ම බලන්න ඕනි. ඇඩ් එක බැලුවේ නැත්තම් කීයටවත් මේක කරන්න බෑ. හරි, මං ඇඩ් එක ස්කිප් කරලා බැලුවේ. ඊට පස්සේ දැන් බලන්න followers, heart, comment, views, favorite, repost මේ ඔක්කොම දාගන්න පුළුවන්. මං දැන් ඔයගොල්ලන්ට views දාගන්න විදිය පෙන්නන්නම්. ඒකට මං ඔන්න ඔතන ක්ලික් කරලා මෙතෙන්ට ඔයාට views ඕනි TikTok video එකේ ලින්ක් එක කොපි කරන් ඇවිල්ලා පේස්ට් කරලා සර්ච් බටන් එක ඔබන්න ඕනි. ඊට පස්සේ ඔය විනාඩි 2යි ගානේ ටයිම් එක ඉවර වුණාට පස්සේ ආයෙත් සර්ච් කියන එක ඔබන්න. ඊට පස්සේ යටින් ඔයාට දැන් තියෙන views ගාන පෙන්නයි. ඒ views ගාන ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඔයාට views 1000ක් සෙන්ට් වුණා කියලා පෙන්නයි. ඊට පස්සේ ඔයාට මේ විදිහටම views විතරක් නෙමෙයි like, comment, followers දාගන්නත් පුළුවන්. මං දැන් පෙන්නන්නම් favorites දාගන්න විදිහ. ෆේවරිට් එකයි තියෙන්නේ. ඔන්න දැන් මම අර ක්ලික් කරා විතරයි ගියා කියලා පෙන්නනවා. කීයක් ගියාද කියලා පෙන්නන්නේ නෑ. ආයෙ කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ. මෙව්ව නැති වෙන්නෙත් නෑ, බෑන් වෙන්නෙත් නෑ, ඇකවුන්ට් එකට ප්‍රශ්නෙකුත් නෑ. අන්න views 2200 ගාණක්ම ඇවිල්ලා. ෆේවරිට් තියෙනවා 150ක්ම. ලයික් මං දාගත්තේ නෑ, ලයිකුත් දාගන්න පුළුවන් ඕනේ කෙනෙක්ට. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවන්ටත් ෂෙයා කරලා කමෙන්ට් එකක් දාන්න.